ඔබ යමකුට ඇත්තටම ආදරය කරන්නේ නම් ඔහුගේ අතීතය පිළිගෙන එයා අත්හැර දමන්න දෙනෙත්. මේ වරෙන් දෙනා, මේ වරෙන් කොල්ලෝ කෙල්ලෝ ටික ඔහුට නිවනක් දෙන්නේ නෑ. මේ ආවා මචං, අපිට සදාතනික ඇත්ත කියපන් කොල්ලෝ. ඔබ අම්බානකට බැනුවන් ඇහුව නේද කෙල්ලකින්? දෙනෙත් බිම බලා ගන්නවා. තව ටිකකින් මේ වචන නෑ. ඔව් ඉවසාගෙන ඉන්නවා. එහෙම නෑ මචං. මං ඇයි බං අපිට බොරු කියන්නේ? ඇයි උඹ ගොත ගහන්නේ? මේ බලපං චාටර් වෙච්ච මූණ. ඒක එහෙම එන කේස් එකක් නෙමේ දෙනා. අපිත් බැලුවා. බලපං ඒක අපිත් එක්ක සෙට් වුණා නම් අද මෙතන නේද? දෙනෙත් හිස වනනවා. නදීෂා ටිකක් පරිස්සමෙන් කොල්ලා දෙස බලාගෙන ඉන්නවා. මොකක් හරි තියෙනවා මේකගේ. ඇයට හොඳ ඉවක් තියෙනවා. උඹ දැන් චැලෙන්ජ් එක විත්ඩ්‍රෝ කරගනින් මචං. එහෙමනේ අපි. මතකයිනේ අකලංකයා, මාෂව දාගන්නවා කියලා චැලෙන්ජ් කළා. අන්තිමට ඇවිත් අපි ළඟ අඬ අඬ සමාව ගත්තේ. අද බර්ත්ඩේ එක කියලා බෑ පුතේ. ඔව් ඔව්, චැලෙන්ජ් එක කියන්නේ චැලෙන්ජ් එකට. අර ත්‍රී ඉඩියට්ස් මූවී එකේ සයිලෙන්සර් සමාව ගත්ත විදියට ගනින්. කොල්ලෝ කියන්නේ පස්ස ඇහැරලා කලිසම පහත් කරලා සමාව ගන්න කියලයි. ත්‍රී ඉඩියට්ස් මූවී එකේ සයිලෙන්සර් සමාව ගන්න එහෙමයි. කෝකෝ අපේ ලෝ එක කියන්නේ ලෝ එකනේ දෙනා. හරි මචං, ඒත් මට එක ඉල්ලීමක් කරන්න තියෙනවා. දිනෙත් කියනවා කොල්ලෝ කෙල්ලෝ ටික එකිනෙකා දෙස බලනවා. ඔවුන් ඉන්නේ එකිනෙකාගේ ඇඟවල් උඩ පවා නැගගෙනයි. එහෙමයි. ඒ අතර අරව මේවා අත ගන්න ඇවිත් කෙල්ලන්ගෙන් කොල්ලෝ ගුටිත් කනවා. අත කපනවා උඹේ. එහෙමයි ඒ වෙලාවට කෙල්ලෝ කියන්නේ. අත නෙමේ කපන්නේ උඹේ. තවත් කෙල්ලෙක් කියනවා. හරි කියපංකො දෙනා. මම චැලෙන්ජ් එක බාරගත්තේ හරියටම රෑ 7ට. හරි. දවස් 10යි තමා. ඒත් තාම 7ට නෑ. තාම 6යි 50යි. කොල්ලෝ කෙල්ලෝ මූණට මූණ බලා ගන්නවා. මූ යකෙක් නියකෝ. ඒක අමතක කරන්න යන්නේ. නෑ මචන්ලා නෑ. ටෝටලි ඉන්කරෙක්ට්. 7ට විනාඩියක් තියලා මම මගේ චැලෙන්ජ් එක විත්ඩ්‍රෝ කරගන්නම්. එතකල් ඒක ඕපන් චැලෙන්ජ්. ඕකේ. දෙනෙත් කියනවා. නදීෂා බලාගෙනම ඉන්නවා. කොල්ලට 7 වෙනකල් අපි කල් දෙමුකෝ. මූ මාර ඇම්ඩාක්කේ. 7ට අපිටත් ඕක අමතකයි කියලා හිතන්නේ. ඒ උඹ දෙනා හිම නෑ. නදීෂාය සහතික කර කියනවා. දෙනෙත් ඇයදස බලනවා. තැන්කියෝ. ඔහු දෙනෙතින් කියනවා. දැන් කවුන්ඩවුන් කර කර ඉඳපංකෝ. කෝ අපිට සූර් මචං. කොල්ලෝ කියන්නේ වයින් ගැන. දෙනෙත් හිනා වෙනවා. පසුව ඔහු කියන්නේ ටිකක් ඉන්න කියලයි. හරි. තව 3 minutes. නුවන්ගි කියනවා. දෙනේ ත්‍යාන්තමට වගේ බලනවා. ඔයා නෑනි බෝලේ. තව විනාඩියයි. දෙනෙත්ගේ පපුව ගැහෙනවා. ඒ සමගම වගේ පුංචි ගේට්ටේ බොලොක්කය ගැටෙන හඬ ඇසෙනවා. කොල්ලා පපුවේ වම්පසට සුරත තියාගන්නවා. එතන අද පුදුම විදියට දැවෙනවා. ලේසි නෑනේ ඔයා නිසා විඳ දුක. ඔහු සිතින් කියන්නේ ඇයටයි. එන්නේ කෙල්ල කියලා දෙනෙත් දන්නවා. ඒත් ඔහු ඇව පිළිගන්න යන්නේ නෑ. ඔයා එන්න ඕන. මේ සෙනග ගොඩ මැදට ඇවිදගෙන ඉන්න ඕන. එතකොටයි ලස්සන. ඔහු හිතනවා. කෙල්ල එන්නේ ඇගේ ලස්සන විෆෝන් ගවුමත් ඇඳගෙනයි.
ඒ සීන් මල් රේඛා පැටර්න් එකක් ගිහින් තිනවා. ඇගේ කරේ වයිට් ගෝල් සීන් චේන් පටක් එල්ලෙනවා. ඒ චේන් පට කෙලවර හාර්ට් පෙන්ඩන්ට් එකක් තියෙනවා. ඒකත් වයිට් ගෝල් වලින් නිම කළ බණ්ඩි හාර්ට් එකක්. යුවතිය එන්නේ ඇයි මේ දැන් අවන් එකෙන් ගත්ත හොට් චොක්ලට් පුඩින් එකත් අරගෙනමයි. ඒකයි ඇලුමිනියන් ෆොයිල් එකකින් කවර් කරගෙන යාවේ. හොට් චොක්ලට් පුඩිම් රස වෙන්නේ මේ හොට් ගතිය තිබෙද්දිම එය කන්න ගත් විටයි. උඩින් සුගර් සිරප් එකේ පොඟවපු කජු කෑලි දමපු චොකලට් පුඩිම හරිම සුවඳයි, ලස්සනයි. අද තරම් හොඳට ඇයට මින් පෙර කවදාවත් මේ පුඩිම රසට ඇවිත් නෑ. කෙල්ලෝ යාන්තමට දකිනවා. ඔයා එනවා. දෙනෙත් තනියම කියවනවා. කවුද මචං එන්නේ? චාම රහනවා. දෙනෙත් මුදුව හිනා වෙනවා. දසිත් ක්ලාස් ගිහින් නැවිත්තුන්නේ නෑ. ඌ එන්නේ. පණිවිඩේ තියලාවේ ඇන්ටිට ආපු ගමම්ම එන්න කියන්න කියලා. නුවන්ගේ කියනවා. දසියා නෙමේ නුවන්ගයා කියන්නේ. දෙනෙත් හැඟීම්බරව කියනවා. එහෙනම් බලන්නකෝ. නදීෂාගේ පපුවටත් මොකද්ද වෙනවා? දෙනෙත් කියන්නේ සාමාන්‍ය කොල්ලෙක් නෙමේ කියලා ඈ හැමදාම දැනගෙන උන්නා. හැමෝම දොරකඩ දෙස බලාගෙන ඉන්නේ එකම බැල්මකින්. S25ක් විතර එහෙම බලාගෙන ඉන්න එක සාමාන්‍ය දෙයක් නෙවෙයි. නදීෂා දෙනෙත් දෙස බලනවා. දෙනෙත් යන්තමට ඇසක් ගහනවා. කොල්ලට එක ලස්සනට කරන්න දන්නවා. නදීෂා සිනාසෙනවා. එහෙනම් යාළුවනේ, තව තවත් මේ වගේ ලස්සන කතා අරගෙන එන්න මට කරන උදව්වක් විදියට මේ වීඩියෝ එක පුළුවන් තරම් ෂෙයා කරන්න. ඔයාලගේ අදහස් කියලා කමෙන්ට් එකකුත් පහලින් දාන්න. ලයික් එකක් නම් අනිවාර්යෙන් දාන්න. අන්තිම වෙනකම් බලපු ඔයාලා හැමෝටම ස්තුතියි.